කට උඩු පුබ්බා. අරූ මොකද මෙතන කරන්නේ? අනික මේ වෙලාවේ? අම්මා පුබ්බා. ඔක්ක. අම්මා බොක්ක මොකද වෙන්නේ ඉස්තරේ? ඒ අනේ සොරි බං මේ ඍතු මාසේ හරි හරි අවුලක් ගන්න එපා අවුලක් ගන්න එපා. හරි අවුලක් නෑ හරි අපි ගිහිල්ලා එන්නම් හරි බායි ආ. අම්මට සී අර එතුමා මාව බ්ලොක් කරලා නේද? මුන්ට නම් කියන්න හොඳ නෑ. මුන් දැනගත්තොත් හිතයි මං බූට් එකක් කාලා කියලා තාම. ඔව් ඔව් කියන්න හොඳ නෑ කියන්න හොඳ නෑ. අම්මට උඩු. බබත් ඉන්නවනේ. අද සේරම පොලි මට හම්බ වෙනවා. යන්න ඕන බලන්න මේ පැත්තේ. අම්මට අබා මොකද බං බූට් එකක්වත් කෑවද ඈ? අම්මට. නෑ අනේ සොරි බං මේ පුරුද්දට ඇදුනා නෑ මොකද ගණන් ගන්න එපා බං පරිස්සමෙන් ඉන්න අපි යනවා එහෙනම් ඈ ගිහිල්ලා එන්නම් හරි ඈ. යනවා. මොකද වෙන්නේ නේ බං? අර බලහන් අලියා. ආපුවත් බං මට මාරම පට්ට අලියා හොඳේ. පෙරහැරට ගෙනාවේ හොඳේ. අපේ පන්සලේ පෙරහැරට හොඳේ. අලියත් හොඳයි නේ අම්මට. උඹ කොහෙද? අලියෙන් නේ නෑ අපි ගියා මචං ඈ. අනේ සොරි බං මේ පළපුරුද්දට ඇදුනා ඈ සොරි ඈ. ඔයි. මේ බලහන්කෝ බං අර හොඳට ඉන්න එපැයි බං එපා වෙලා ඉන්නේ ගැව්වා නෑ නෑ උඹටත් ගැව්වද? උඹ කෝල් එකක් කරන් ඉන්න. උඹට දෙමු වැඩක් ගියාම දෙමු දෙමු දෙමු. අයිස් එකක් කන්න කියලා මම පෙරට යන්නේ. කොහොමද කතා කරලා එන්න ඕන. හරි ඌට දෙන්න ඕන ගේමක් හොඳේ. ඕක කෑම කන්න පෙරේ තියා. ඕකට කෝල් එකක් ගත්තා. කෝල් එකක් ගත්තා නම් හරි. කෝල් එකක් කරන් ගෙන්නමු ඕක. ගෙන්නලා දෙමු හොඳට හොඳට පාරක් දෙමු. ගිලාස් එකක් හොඳ අයිස් එකක් කමු කියලා. ගෙන්නන්න ඕක. කෝල් එකක් බං. නෑ මිනිහා තියෙනවා. බඩත් වෙලා බං. උන් දැන් මං ගන්නවා. මට නම් බතුත් එපා වෙලා තියෙනවා. හෙලෝ කිරා. ආ කියන් මචං. හෙලෝ මචං මේ අපි ඩිටන්ස් එකෙන් අයිස් එකක් කන්න හදන්නේ. උඹලා උඹ එනවද? එන්න ගියා නැත්තම් අපි කනවා ගියා. අම්මට සිරාවටම රයිස් එකක් කන්න ඩිලන්ස් එකේ අඩෝ සුපිරියන්නේ බං. මං මේ කෑල්ලත් එක්කන් එන්නද? නෑ නෑ හු කෑල්ල එක්කන් එන්න එපා. උඹ තනියෙන් වරෙන්. අපි මෙතන අර බොක්කු ගාව ඉන්නේ. ඔව්. දැන් එනවයි? ඌ සල්ලි ඉල්ලුවද උඹ සල්ලි ඕනේ උඹ සල්ලි වරෙන් අපිනේ දෙන්නේ. උඹට හොඳට බුෆේ දාලා කන්න දෙනවා යරින්කෝ. එල ඈ, එල එල එල. මං මේ දැම්ම එනවා මචං දැම්ම එනවා ඈ. ඔය මේ ඉඳලා යන්න එපා. මං එනවා අනිවාර්යෙන්. හරි මචං එල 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 එල. ආ එල එල. මචං අරනේ වැඩ සේරම ලෑස්තිනේ මචං. ඔක්කොම ලෑස්ති, සල්ලි එහෙම ගෙවුණානේ අවුලක් නෑ. ඔක්කොම ගෙවුණා. කිසි උඹ ලෑස්ති ලෑස්ති තියෙන්නේ උඹට කන්න තියෙන්නේ. කන්න කෑමක් තියෙන්නේ. කෑමක් තියෙන්නේ උඹට දෙනවා. උඹලා බුදු යාළුවෝ බං ඈ. උඹට දෙනවා උඹ ඈ. උඹට වරෙන්. උඹට වරෙන්. උඹට වරෙන්. ඔය ගහන මුලේ මොකද්ද කරන්නේ අපි? උඹලාට පිස්සුද? ගහපන්. උඹට ගහපන්. ඔව්. ගහපන් පිළිවෙලට ගහපන්. පිළිවෙලට ගහපන්. ඔය මාත් ඉන්න. මාත් ඉන්න. ඌ අල්ල. මොනවද බං කරන්නේ? ඇයි මට අරුන් අර විදිහට ගැහුවේ? වැරද්ද උන්ගේද මගේද? ආයේ කාගේවත් ගල්වැට වහන්න හොඳ නෑ..